සිහි නැති කරලාද ඔය ඔපරේෂන් එක කළේ? නෑ බං, හිරිවට්ටලා කරේ. අර කොන්දට ගහන ඉන්ජෙක්ෂන් එක. ඒක ගැහුවා. ඉතින් ඒක ගහනකොටම ඉතින් හිරි වැටලා ඉවරයි. දෙන්නද කොහෙද කකුල් දෙකෙන් අල්ලලා මෙහෙම ඇඳෙන් තිබ්බා. ඊට පස්සේ බං මේ අර ඉස්සරහින් තිරයක් දාලා වැහුවා. නැත්තම් ඉතින් මට පේනවනේ ඕක. ඒ හන්දා. ඇයි මොකෝ දැකලා පැනලා දුවයි කියලා බයේද? පැනලා දුවන්න නෙවෙයි බං, ඉනෙන් පල්ලෙහා තියෙනවද නැද්ද කියලාවත් නෑ. ඔව්. කියන්නේ කොහොම හරි දැන් අර මට බං තිරේට උඩින් පේනවා මෙහෙම කකුලක් මෙහෙම තියෙනවා. ටිකක් දැකලා පුරුදුයි වගේ. බැරි නම් මගේ කකුල. මාපට ඇඟිල්ලෙන් අඳුරගත්තේ. මම පාර ඩොක්ටර් කෙනෙක් ඇහුවා ඩොක්ටර් ඔය මගේ කකුලද කියලා. ඔව් ඔව් කිව්වා. ඊට පස්සේ බං මට අපේ සින්දුව ඇහෙනවා. මල් කොලේ නඩු සින්දුව. කවුද ඒක දාලා තියෙන්නේ වෙලාවේ? ඩොක්ටර්. අර කට්ටිය ලෑස්ති වෙනකම් බං මේ ඩොක්ටර් සින්දුව දාගෙන අහලා එහෙම ඉතින් පිළිවෙලකට වැඩේ පටන් ගත්තේ. හරියට ට්‍රිප් එකක් ගියා වගේ නේ ආතල් එකේ කියන්නේ. ආතල් තමයි. ඒක ඉවර වෙලා වාට්ටුවටත් දැම්මට පස්සේ තමයි හොඳම ආතල් එක. ඇයි බං හිරියද්දිනේ බං මේකේ අමාරුව පටන් ගන්නෙ. වැඩක් නෑ කියන හොඳේ. මේ අපි දැන් මේ කකුලේ විස්තරේ අමුවෙන්මද කතා කරන්නේ? නැත්තම්? මොකුත් කරොත් හොඳ නැතුව ඇතිනේ. පිස්සුද උඹට? කරමුකෝ බං. මං මේ කකුලකුත් එල්ලගෙන මේ ඕක කිව්වොත් උඹලා මොනවා හරි හිතයි කියලා මං මේ සද්ද නැතුව හිටියේ. අපි මොනවා හිතන්නේ? අපි කොයි වෙලාවෙ කරන්නද කියලානේ බල බල ඉන්නේ. මේ අක්කා කේස් එකක් දාවිද දන්නේ නෑනේ. නෑ මං එයා ෂේප් එකක් දාගන්න මොන හරි කරමු එහෙනම්. ඈ? ඔව්. ඈ? ඒත් 10ට 10යි වෙලාව යකෝ. ටක් ගාලා පලයන්. විනාඩි 10න් යන්න පුළුවන් නේ. ටක් ගාලා යමු. අර පර්ස් එක තියෙනවා නේ. නේ. ටක් ගාලා යමු. බොරෙන් යන්න. ඔතන සෙට් කරපන්. කරා වගේ නෙමෙයි මචං දිනපතාම ෆිසියෝතෙරපි කරනවා. නැත්තම් ඉතින් සොරි තමයි. ඒ කියන්නේ නැත්තම් මචං කකුල නවන්න කරන්න අර එහෙම කරන්න මුකුත් කරන්න බැරුව යනවා. මේ මගේ යාළුවෙක් එනවා දිගටම. ගැම්මට සෙට් කරලා නෑ. හරි. අරුණේ. මේ කෝ බං? දෙන්න මත් දෙක වනවන ඇවිත් තියෙන්නේ. එනව නැද්ද? එන්නේ කොහෙද බං අක්කා මේ පඩි පෙළේ? හිටියයි කියලා මොකද බං අරන් එන්න එපැයි. හරි ඉතින් ඌ අක්කට බය නිසානේ බං ඉතින් මේ අක්කට මං කියලා තියෙන්නේ ඉතින් අවුලක් නෑ උඹ ගෙනාව නම් ඉවරයිනේ ඉතින් උඹ මේ ගෙදර එකානේ. අක්කා තමයි ගෙදර බොනකොට කෝප් එකේ ඉන්න මොනවද එකේ ඉන්න. මේ පහළ තියෙන. පහළ තියෙනවා ගේන්න බෑ වාහේ මෙතනට ඇවිත් කියන්නේ. මේ සින්දුව කියමු නේ. ඉතින් කලබල නෑ.